iPhone කියලා පිළිගන්නවා Street Network YouTube channel එකට යාළුවෝ ඔයාලා සියලු දෙනාම ඔන්න ඔයාලා අදත් එකතු වෙන්නේ Street Network එකකින් දෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න ඔයාලට අදත් ගෙනාවේ YouTube channel කරන ඔයාට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් තමයි අදත් ගෙනාවේ. YouTube channel කරන ඔයා YouTube channel එකට වීඩියෝ එකක් අප්ලෝඩ් කරනකොට කොහොමද ඔයාගේ වීඩියෝ එකට end screen දාන්න කියලා තමයි මේ වීඩියෝ එක කතා කරන්නේ. end screen වලින් ඔයාගේ වීඩියෝ එකේ views, ඒ වගේම subscribers, ඒ වගේම වීඩියෝ rank එක, ඒ වගේම ඔයාගේ channel එක ගොඩක් ඉස්සරහට ගෙනියන්න හැකියාවක් තියෙනවා. ඒ නිසා මේ end screen තුලින් ඔයාගේ channel එකට ගොඩක් වැදගත් දේවල් ගොඩක් සිද්ධ වෙනවා. ඒ නිසා ඔයා මේ end screen හරියට දැම්මොත් ඔයාගේ channel එක ගොඩක් ඉස්සරහට ගන්න පුළුවන්. ඒ නිසා අපි වැඩ කතා නැතුව බලමු අපි කොහොමද ඔයාගේ වීඩියෝ එකට end screen දාන්නේ කියලා. මේ හරහා ඔයාගේ views, subscribers, ඒ වගේම channel එක promote කරගන්නේ නැත්නම් channel එක grow කරගන්නේ කොහොමද කියලා බලමු. ඔයා ගොඩක් වැදගත් වීඩියෝ එකට යන්න කලින් මගේ channel එකට ආවොත් කෙනෙක් නම් පළවෙනි තියෙන ඔයාලා subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න ඉල්ලා සිටිනවා. ඒ වගේම subscribe button එක click කරාම පස්සේ දකුණු පැත්තේ තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තවත් යාළුවෝ බලන්න මේ වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. ඔන්න යාළුවනේ මම දැන් ඔයාලට කියලා දෙන්න හදන්නේ කොහොමද ඔයාලගේ වීඩියෝ එකට end screen දාන්නේ කියලා. මුලින්ම ඔයාලා කරන්න ඕන ඔයාලගේ වීඩියෝ එක අප්ලෝඩ් කරන එක. ඊට පස්සේ ඔයාලගේ වීඩියෝ එකට ටයිටල් එක, description එක, ඒ වගේම text සියලු දේ ඇඩ් කරලා ඔයාලා next ඇවිල්ලා ඉස්සරහට ඇවිල්ලා මේ end screen කියන එකට එන්න ඕනේ. දැන් ඔන්න මම මගේ වීඩියෝ එකේ end screen කියන එකට ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන මේ තියෙනවා මේ alignment කියලා එකක්. එතන ටච් කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා video playlist subscribe channel link කියලා. මේකෙන් ඔයාලා ඉස්සරහම ඔයාලා කරන්න ඕනේ ඔයාලා මේකට ඔයාලට මේ end screen දාගන්න ක්‍රම මෙතන කීපයක් පෙන්වන්න කරනවා. මෙතන වීඩියෝ තුනකුයි subscribe button එකයි දාගන්න පුළුවන්. මෙතන වීඩියෝ එකයි subscribe button එකයි දාගන්න පුළුවන්. ඒ වගේ මෙතන ඔයාලට ඕවට ක්‍රමයක් මෙතන ඉස්සර select කරගන්න ඕනේ. මම මෙතන වීඩියෝ තුනයි මේ subscribe button එක දාන්න නිසා මම මේක ඉස්සරහට දාගන්නවා. ඊට පස්සේ මෙතන මේ element කියන ටච් කරලා මෙතන මම ඉස්සරහම මේ වීඩියෝ එකක් දාන්න ඇඩ් කරන්න තමයි යන්නේ. මම ඉස්සරහම වීඩියෝ එකක් ඇඩ් කරනවා. ඔන්න මෙතන වීඩියෝ ක්ලික් කරලා මෙතන මේ choose specific video කියන එක ටච් කරන්න. ඊට පස්සේ ඔයාලා මෙතන ඔයාලා channel එකේ තියෙන වීඩියෝ ටිකක් පෙන්වන්න කරනවා. ඔයාලට end screen එකට දාන්න ඕන වීඩියෝ එකක් මෙතනින් select කරලා දාගන්න තමයි තියෙන්නේ. මම මගේ මෙතන තියෙනවා මේ YouTube channel හදන ආකාරය. beginners ලාට දාපු වීඩියෝ එකක්. මේක ඇත්තටම ගොඩක් වැදගත් වීඩියෝ එකක්. මම මේ වීඩියෝ එක end screen එක වශයෙන් දාගන්නවා. මම මෙතන ඔන්නම ඇඩ් කරගත්තා. ඊට පස්සේ මම මෙතන තව වීඩියෝ එකක් මේ පැත්තට ඇඩ් කරගන්න හැකියාව තියෙනවා. ඒ නිසා මම ආපහු මෙතන element කෙනෙක් ක්ලික් කරනවා. ඊට පස්සේ මෙතන නැවතත් මම වීඩියෝ කියන එක ටච් කරනවා. ඊට පස්සේ මෙතන මේ choose specific video කියන එක ටච් කරනවා. ඊට පස්සේ මෙතන ඔයාලට කැමති වීඩියෝ එකක් තමයි select කරගෙන හැකියාව තියෙනවා. මම මෙතන දෙනවා මේ how to add info card YouTube channel කියන වීඩියෝ එක මම ඇඩ් කරනවා. ඊට පස්සේ දැන් මම වීඩියෝ දෙකක් ඇඩ් කරගත්තා. ඊට පස්සේ මම ඔයාලට මේක යෝජනා කරන්නේ ඔයාලගේ වීඩියෝ ඒ වගේම ඔයාලගේ channel එක නැත්නම් subscribe count එක වැඩි කරන්න පුළුවන් මේ end screen හරහා ඔයාලා ඊළඟට මේකට ඔයාලගේ playlist එකක් ඇඩ් කරගත්තා නම් ගොඩක් වටිනවා. ඒ නිසා ඔයා මේ element එක ටච් කරලා මෙතන තියෙනවා playlist කියලා. ඒ playlist එකට ගිහිල්ලා ඔයාලගේ playlist channel එකේ playlist තියෙනවා වගේ එකක් select කරලා දෙන්න. මම මෙතන මේ Android කියන එක select කරලා දෙනවා. ඊට පස්සේ ඔයාලා තව වීඩියෝ එකක් හරි නැත්නම් subscribe button එක ඇඩ් කරගෙන මේ හැකියාව දෙනවා. වීඩියෝ එකක් නෙවෙයි subscribe button එක ඇඩ් කරගෙන මේ හැකියාව දෙනවා. මම මෙතන element කෙනෙක් ටච් කරලා මෙතන මේ subscribe කියන එක ටච් කරනවා. ඊට මෙන්න මගේ logo එකත් එක්ක මෙතන subscribe button එක පෙන්වන්න කරනවා. ඊට පස්සේ ඔයාලා කරන්න දෙන්නේ මේ save කියන button එක press කරන්න. මේකෙන් ඔයාලට කියන්න ඕන මේ end screen ඔයාලා වීඩියෝ එක ඇඩ් කරගෙන තුලින් ඔයාලගේ වීඩියෝ එක බලන්න එන කෙනෙක් මේ අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකක් ටච් කරලා බැලීමේ සම්භාවිතාවය වැඩි. ඒ මගින් ඔයාලගේ channel එකේ වීඩියෝ
ඉක්මනින් views එන්න පටන් ගන්නවා. ඒ වගේම මේ subscribe button එක හරහා subscribe කිරීමේ හැකියාවත් වැඩි. ඒකින්ද ඔයාලා subscribe count එකත් ඒ වගේම යාළුවනි ඔයාලගේ page එකක් add කිරීම තුලින් මේ එයාලා YouTube channel කරන කෙනෙක් නම් එයාලා YouTube channel එකට අදාළ වීඩියෝ මේ playlist එකේ තියෙනවා නම් එයාලා මේ playlist එකට ගිහින් ඔයාගේ වීඩියෝ එක එක බැලීමේ සම්භාවිතාව වැඩි. ඒ වගේම ඔයාලගේ channel එකේ සියලුම වීඩියෝස් නැරඹීමේ හැකියාව තියෙනවා. එතකොට ඔයාලගේ වීඩියෝ වල views ඉක්මනින් ඉහළ යනවා. මොකද මේ channel එකේ playlist එකට ගිහිල්ලා ඔයාලා තමන්ට කැමති වීඩියෝස් තෝරගෙන බලනවා. එතකොට ඔයාලා channel එකේ views ඉබේම වැඩි වෙනවා. මේක හරියටම මම දැන් ඔයාලට පෙන්නන්න මේක කොහොමද ඔයාලගේ වීඩියෝ එකේ play වෙන්නේ කියලා මම ඔයාලට දාලා පෙන්නන්න. මෙන්න මේක මම වීඩියෝ play කරලා ඒක වල සියල්ලම දැන් ලබා ගැනීමේ හැකියාව තියෙනවා මේ හරහා. ඔයාලට දැන් තේරෙනවා ඇති මේ වීඩියෝ එකේදී ඔයාලට කතා කරේ ඔයාලට ලේසි ඔයාලට පේනවා මේ වීඩියෝ එකේ කෝල් අවසාන ඔයාලා කොහොමද ඒක ලබා ගන්න කොහොමද කියලා හරියව මේ වීඩියෝ බලන්න අපේ ගොඩක් ඉස්සෙල්ලා ඔයාලට මේ වගේ අලුත් වීඩියෝ එකක් කරන්න කරනවා ගිහින් කතා පෙන්නලා ගන්න සුබ දවසක් ඔයාලට දැන් පේන්නේ නැති මේක කොහොමද ඔයාලා වීඩියෝ එක පෙන්වන්න කරන්න කියලා. මේ වීඩියෝ එක හරහා ඔයාලට කියන උත්සාහ කරේ මේ YouTube channel එකක් කරන ඔයාලට වීඩියෝ එක දාද්දි මේ ඉන්ස්ක්‍රීන් දැමීම තුලින් ඔයාලට ඔයාගේ channel එකේ views subscribers ඒ වගේම channel එක grow කරගෙන channel එක ඉස්සරහට යන එක ගොඩක් වැඩි වෙනවා. මොකද මේ ඔයාගේ YouTube channel එකේ වීඩියෝ එක බලන්න ආයෙන කෙනෙක් මේ ඉන්ස්ක්‍රීන් වගේ වීඩියෝ දැකලා ඒ වීඩියෝ බලන්න එනවා. ඒතර ඒ වීඩියෝ බලපුවම ඒ වීඩියෝ වල views වැඩි වෙනවා. ඒතර ඔයාලට මේක ලේසියෙන් පහසුවෙන් ඔයාගේ views වැඩි කරගෙන හදා සහ subscribe count එක වැඩි කරගෙන හදා ගොඩක් වැදගත් වෙනවා. මේකෙන් ඔයාලා ඔයාලට ඔයාලගේ channel එක ගොඩක් ඉස්සරහට ගන්න පුළුවන්. මේ ඉන්ස්ක්‍රීන් හැම වීඩියෝ එකකම ඉන්ස්ක්‍රීන් දාන්න පුරුදු වෙන්න. එතකොට ඔයාගේ channel එක නිකම්ම ඉස්සරහට එවි. හරි යාළුවනේ මගේ වීඩියෝ බලන අප ඔයාලට ගොඩක් ස්තුතියි. නැවතත් මේ වගේ අලුත් වීඩියෝ එකක් කරන් හැටේනකම් කිල්ලෙන්න